සුබ උදෑසනක් ඔබ සියලු දෙනාටම අපි ගෙවල් වල සිට YouTube හරහා අපිත් එක්ක සම්බන්ධ වෙලා සිටින ඔබ සෑමෝම අපි සාදරයෙන් පිළිගනු ලබනවා. We welcome each and every one of you who are joining with us on YouTube from your homes. We welcome each and every one of you and we are happy to share and praise God with you all. අපි හැමෝම උන්වහන්සේට নমස්කාර කරමු. අපි හැමෝම එකට එකතු වෙලා අපි කුමන ස්ථානයේ හිටියත් අපි එකට එක හදවතකින් අපි උන්වහන්සේට নমස්කාර හා ප්‍රශංසා කාලයකට යමින් අපි උන්වහන්සේට ප්‍රශංසා කරමු. අපි මුලින්ම ගායනා කරමු සර්ව බලධාරී යෙහෝවා දෙවිඳුනි කියන ගීතිකාව. අපි මතක් කරගමු යේසුස් වහන්සේ තමයි අපේ එකම ගැලවුම්කාරයා. උන්වහන්සේ තමයි අපේ රජින්දු. උන්වහන්සේ නැතුව අපිට සදාකාලික ජීවනයත් අපිට ජීවනයක්වත් නැහැ. අපි හැම දෙයක්ම මතක් කරගනිමින් අපි පළවෙනි ගීතිකාව යාඥා කරමු. පළවෙනි ගීතිකාව අපි ගායනා කරමු සර්ව බලධාරී යෙහෝවා දෙවිඳුනි. වල සිටියත් අපි නැගිටලා අපේ අත් ඔසවලා අපි උන්වහන්සේගේ නාමයට ප්‍රශංසා කරමු. අපි උන්වහන්සේගේ නාමය උසස් කරමු. සර්ව බලධාරී ස්තුතිවන්ත වෙන දේව පියාණනි ඔබ වහන්සේගේ නාමය උසස් නිසා ස්වාමිනී ඔබ වහන්සේගේ නාමය අනාර්ගයි බලවන්තයි ස්වාමිනී අපේ නාමයට අපි වහන්සේට ප්‍රශංසා කරනවා මන්ද දේව පියාණනි ඔබ වහන්සේ මේ ලෝකයට ඇවිල්ලා දේව පියාණනි අපේ පව් වෙනුවෙන් අපේ පව් වලට කමාව දීලා
අපිව ගැලවීමට අරන් ආපු නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි ස්වාමිනී ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ නාමයට ප්‍රශංසා වේවා. අපි ඊළඟ ගීතිකාව අපි ගායනා කරනවා. අපි ඊළඟ ගීතිකාව Water You Turn Into Wine අපි මේ ගීතිකාව ගායනා කරද්දී අපි සිහි තබා ගනිමු. අපි මතක තබා ගනිමු. අපේ දෙවියන් වහන්සේ තරම් වෙන දෙවි කෙනෙක් මේ ලෝකේ කොහෙවත් නැහැ. අපේ දෙවියන් වහන්සේ තරම් අපිට ආදරය කරන වෙන කිසි කෙනෙක් මේ ලෝකේ කොහෙවත් නැහැ. අපේ දෙවිඳුන් අපිට සුවය ලබා දෙනවා. ඊටමත් බලවන්ත දෙවිඳුන් කෙනෙක්. අපිව අත්නාරින දෙවිඳුන් කෙනෙක්. Let's remember when we sing our next chorus that our God is great, our God is higher than everyone else, and our God loves us more than everyone else. That our God is the healer and He's awesome in power and He loves us so much. We'll sing our next chorus, Water You Turn Into Wine. ස්වාමිනී අපි ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී. රටේ කොපමණ අයහපත් තත්වයක් තිබ්බා දෙව්පියාණනි ඔබ වහන්සේ අපි හැමෝත් සමග සිටමින් දෙව්පියාණනි අපේ දුක් අපේ කරදර අපේ පීඩාවන් ඔබ වහන්සේ දන්නවා. ඒ හැම දෙයක් තුලින්ම දෙව්පියාණනි ඔබ වහන්සේ අපිත් සමග සිටමින් අපිව දිනපතා ශක්තිමත් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි. ස්වාමිනී හැම දෙයක්ම ඔබ වහන්සේ පාලනය කරන නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනී අපි හැම කෙනෙක්ම
අපි ඒ හැම තත්වයක්ම ඔබ වහන්සේගේ යටතේ තියෙන නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී. අපි අද වචනය ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා. ඔබ වහන්සේගේ දාසය ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා ස්වාමිනී. අපිට අවශ්‍ය වෙන ඔබ වහන්සේගේ පණිවිඩය ඔහු තුලින් ප්‍රකාශ කරන්න කියලා ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා. ඊටු දේව මෙහිම ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා. ගෙදර ඉඳන් මේ සඳහා සහභාගී වෙන්නා වූ හැම කෙනෙක්ම ඔබ වහන්සේට බාර කරනවා. දේව පියාණන් අපි හැමෝටම ඔබ වහන්සේගේ වචනය බාධා වලින් තොරව අසන්න ඔබ වහන්සේ අපිට පිටුපකාර කරන්න. මේ සියලු දෙයක් මිල්ලන්නේ ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් නිසාමයි. ආමෙන්. අපි මොහොතක් නිශ්චලව අපගේ සිත් සිතිවිලි ස්වාමින් වහන්සේ වෙත යොමු කරගනිමු. ශුද්ධ වචනේ අපිට පෙන්වා දෙනවා අපි සියලු දෙනා පාපය කොට උන්වහන්සේගේ මහිමෙන් හීන වී සිටින බව. සැබවින්ම අපි ධර්මිෂ්ඨය නොවන නිසා අපි පාපය කර තිබෙන නිසා අපි මේ මොහොතේ අපගේ පාපයන් අපි මෙනෙහි කරමු. අපි පසුතැවිලි වෙමු. අපි මේ මොහොතේ නිශ්චලව අපේ පාපය අපි මෙනෙහි කරමු. දෙවිඳුනි ඔබ වහන්සේට විරුද්ධව එකිනෙකාට විරුද්ධව සිතින් වචනයෙන් ක්‍රියාවෙන් අපි එකිනෙකා බොහෝසේ පව් කර ඇත්තෙමු. අපේ කිසි ධර්මිෂ්ඨකමක් නැහැ ස්වාමී. අපි පාපය කොට ඔබ වහන්සේගේ මහිමෙන් හීන වී සිටින සෙනගක් ස්වාමී. පාපයට කමාව දෙන්නා වූ ස්වාමිනී ඒ උදෑසන අපි ඔබ වහන්සේට කන්නලව් කරනවා ස්වාමිනී. අපේ පාපය ගැන අපි මේ මොහොතේ මෙනෙහි කරා පියාණනි. ඒවා සිහි කිරීම පවා වේදනාවක් පියාණනි. අපි මේ මොහොතේ සැබවින්ම පසුතැවෙනවා පියාණනි පාපය ගැන. පියාණනි අපි පව්කාර වූ බව අපි පිළිගන්නවා පියාණනි. පියාණනි අපිට කමා වෙන්න. අපේ පාපයට කමා වෙන්න පියාණනි. අපේ පාපයට කමා වෙමින් මින්මතු පවු නොකර ජීවත් වන පිණිස අපට මඟ පෙන්වන්න පියාණනි. ආදර දෙවි පියාණනි අපි ඔබ වහන්සේට පොරොන්දු වෙනවා ස්වාමිනී මේ උදෑසන මින්මතු පවු නොකර ජීවත් වන වගට ඒ ඔබ වහන්සේගේ නාමයේ ගෞරවයට මහිමයට පත්වන පිණිස ස්වාමිනී අප සමග සිටින්න අපට මඟ පෙන්වන්න. අප වෙනුවෙන් කුරුසයක ජීවිතේ පූජා කර නැවත නැගිට ජීවමාන වැඩ සිටින යේසුස් වහන්සේගේ උතුම් ප්‍රේමවන්ත නාමයෙන් ආමේන්. අපි ස්වාමින් වහන්සේ තුල ගීතිකාවක් ගායනා කරමු. Amen.
අපි ආඥා කරමු. ආදරවන්ත ස්වාමීනි, අපි පව්කරයන් වින්දෙද්දීම අපිට ආශිර්වාද කරනවා ස්වාමීනි. ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි. අපි දුහවිල්ල වගේ ඉඳෙද්දී අපිට ආශිර්වාද කරනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. අපි කිසිම වැඩක් නැති මිනිස්සු හැටියට ඉඳෙද්දී ඔබ වහන්සේ අපිව ඉහළින් තවන නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. පුදුමාකාර විදිහට ඔබ වහන්සේ අපිට ආශිර්වාද කරන නිසා, පුදුමාකාර විදිහට ඔබ වහන්සේ අපි සමග ඉන්න නිසා, පුදුමාකාර විදිහට ඔබ වහන්සේ අපිව බලා කියා ගන්න නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, ඔබ වහන්සේට මේ වෙලාවේදී විශේෂයෙන් මේ ආඥා කරනවා ස්වාමීන් වහන්සේ, මේ රටෙත් ලෝකෙත් පැතිරෙනා වූ මේ වසංගතය ගැන. ආදරවන්ත ස්වාමීනි, මේ වසංගතය නිසා පීඩා විඳින සියලු ජනතාව ගැන ඔබ වහන්සේට ආයාචනා කරනවා ස්වාමීන් වහන්සේ. ඔවුන්ගේ සුවය වෙනුවෙන්, ඔවුන්ගේ සහනය වෙනුවෙන් ඔබ වහන්සේට ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, මේ විපත්ති කාලයෙන් මේ මුළු ලෝකය මේ රට බේරා දෙන්න කියලා ඔබ වහන්සේට ආයාචනා කරනවා ස්වාමීන් වහන්සේ. සෙනඟ බොහොම අමාරුවෙන් ජීවත් වෙනවා ස්වාමීන් වහන්සේ. ඒ සියල්ල ඔබ වහන්සේ දන්නවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට අපි ආයාචනා කරනවා මේ සියල්ලෙන් ගලවලා දෙන්න කියලා ස්වාමීන් වහන්සේ. මේ සඳහා මහන්සි වෙන්නා සියලුම වෛද්‍යවරුන්, හෙදියන්, සෞඛ්‍ය මණ්ඩල ඒ සියල්ලන් ගැන, සෞඛ්‍ය පරීක්ෂකවරුන් ඇතුළු සියල්ලන් ගැන ඔබ වහන්සේට ආඥා කරනවා. ඔවුන්ගේ ජීවිත ගැන ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. ඔවුන්ට ඔබ වහන්සේ තව තවත් ආශිර්වාද කරන්න ස්වාමීන් වහන්සේ. ඔවුන්ට ඔබ වහන්සේගේ සුවය එක් කරන්න ස්වාමීන් වහන්සේ. ඔවුන්ට තව තවත් ඒ ආකාරයේ සේවය ඊටමත් හොඳින් කරන පිණිස ඔවුන්ට ආශිර්වාද කරන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, අපේ රට තුලත් ලෝකෙත් මේ කාරණාව සඳහා මහන්සි වෙන්නා සියලු ආරක්ෂක අංශවල නිලධාරීන් ගැනත්, ඒ සඳහා මහන්සි වෙන සියලුම සෙනඟ ගැනත් ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. ඔවුන්ට තව තවත් ආශිර්වාද කරන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. විශේෂයෙන්ම මේ උවදුර වළක්වාලීම පිණිස, මේ උවදුර පැතිරීම වැළැක්වීම පිණිස කටයුතු කරන්නා සියලු අධිකාරීන් ගැන, සෞඛ්‍ය අධිකාරීන් වගේම දේශපාලන නායකයන් ඒ අධිකාරීත්වය ගැන ඔබ වහන්සේට ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ඔවුන්ට අවශ්‍ය කරන බුද්ධිය ඔබ වහන්සේ පහළ කරන්නට කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ඒ ගන්නව තීරණ ඔවුන්ගේ තීරණ නොව ඔබ වහන්සේගේ තීරණ වෙන පිණිස අපි ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, මේ වෙලාවේදී විශේෂයෙන් මේ ආඥා කරන අපේ සභාවේ මේ තත්ත්වය නිසා අසනීපව ඉන්නා වූ සහෝදර සහෝදරයන් ගැන ඔවුන්ට ඔබ වහන්සේගේ සුවය එක් කරන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ පසුගිය කාලේදී අපේ ආඥාවන් අහලා ඒ සුවය දුන්නා වූ සියල්ලන් ගැන ස්තුතිවන්ත වෙන අතරම තවමත් සුවය ලැබෙමින් ඉන්නා වූ සියල්ලන් ගැන ඔබ වහන්සේට ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, විශේෂයෙන්ම මේ වෙලාවේදී රැන්ඩි සහෝදර ගැන ආඥා කරනවා. ඔහු ඊටමත් හිමින් සුවය ලැබෙමින් ඉන්න අතරේ ඒ සියල්ල සඳහා ඔබ වහන්සේට අපි ආයාචනා කරනවා ස්වාමීන් වහන්සේ. ඔහුගේ සුවය ඉක්මන් කරන්නට කියලා, ශක්තිමත් කරන්නට කියලා ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ඔහුව ශක්තිමත් කරන්නට කියලා, ඔහුගේ පවුලය ශක්තිමත් කරන්නට කියලා ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, ඔබ වහන්සේගේ සියලු කරුණාව නිසා ස්තුතියි ස්වාමීන් වහන්සේ. දැනටමත් ඒ සුවය දෙමින් තිබෙන නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීන් වහන්සේ. ඒකම දයනි සහෝදරියගේ දුවගේ කුඩා දරුවා ගැන විශේෂයෙන් ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ඒ බිලිඳු දරුවට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ඒ දරුවා දැනටමත් කිරිබොන මට්ටමට දියුණු වෙලා තියෙන නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඊටු සුවයත් ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීන් වහන්සේ. ඒ වගේ අපේ සභාව තුලත් ඉන් පිටතත් ඒ සුවය ලැබමින් ඒ සඳහා වෙරවීර්ය ධර්මයෙන් සිටිනා සියල්ලන් ගැන ඔබ වහන්සේට ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, මේ වෙලාවේදී අපේ සභාවේ වැඩිහිටියන් ගැන ඒ සියලු වැඩිහිටියෝ ගැන ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. මේ වෛරසයට ගොදුරු වුණොත් අමාරු වෙන්න පුළුවන් ඒ සියලු වැඩිහිටියෝ ගැන ආඥා කරනවා ස්වාමීන් වහන්සේ. ඔවුන් ඔබ වහන්සේ ආරක්ෂා කරලා දෙන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ඔවුන්ට අවශ්‍ය කරන සුවය දෙන්න කියලා, ඔවුන්ට අවශ්‍ය කරන ශක්තිය දෙන්න කියලා ඔබ වහන්සේ ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, එක්කම අපේ සභාවේ යම් සහෝදරයෙක් සහෝදරියක් යම් කිසි වෙනත් අසනීප වලින් පෙළෙනවා නම් ඔවුන්ට මේ වෛරසය වැළඳුත් අමාරු වෙන්න පුළුවන් නිසා ඔවුන්වත් ආරක්ෂා කරලා දෙන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, ඔබ වහන්සේ සියල්ල දකින්නා වූ, සියලු දෙන්නා වූ ස්වාමීන් වහන්සේ නිසා ඔබ වහන්සේට ආයාචනා කරනවා ස්වාමීන් වහන්සේ මේ සියල්ල ගැන. ආදරවන්ත ස්වාමීනි, ඒ එක්කම මේ අමාරු කාලයේදී අපේ සහෝදර සහෝදරයන් තමන්ගේ ජීවනෝපායන් වල ගැටලු වල ඉන්නවා ස්වාමීන් වහන්සේ. සමහර අයගේ රැකියාවන් නැති වෙලා තියෙනවා. සමහර අයගේ ආදායම් මාර්ග නැවතිලා තියෙනවා. සමහර අයගේ ආදායම් විශාල වශයෙන් පහත වැටලා තියෙනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, ඒ සියල්ලන්ගේ ජීවිත ගෙන යන පිණිස, ඒ අවශ්‍ය කරන මූලික අවශ්‍යතා සපුරා ගන්න පිණිස ඔබ වහන්සේ උන්න බලා කියා ගන්නට කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, ඔබ වහන්සේ නැවත වාරයක් මේ ලෝකයේ මේ අමාරු කාලෙන් ගලවා දෙන්න කියලා ඉල්ලමින් අප සියලු දෙනාගේම ඉදිරි සතිය ඔබ වහන්සේ මේ වෙලාවේ බාර කරනවා ස්වාමීන් වහන්සේ. අපි එක් එක්කෙනාගේ රැකියාවන්, අපි එක් එක්කෙනාගේ ජීවනෝපායන්, අපි එක් එක්කෙනාගේ සියලු කටයුතු ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීන් වහන්සේ. ඒ සියල්ලේ සාර්ථකත්වය පිණිස ඔබ වහන්සේට කැප කරනවා ස්වාමීන් වහන්සේ. අපි එක් එක්කෙනා ඉදිරි සතිය මුළුල්ලේදීද ඔබ වහන්සේගේ වචනය තුළ ජීවත් වෙන පිණිස අපිව බාර ගන්නට කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ඉදිරි සතිය මුළුල්ලේ අපි සියලු දෙනාම පාපයට නොවැටෙන පිණිස ඔබ වහන්සේගේ වචනත් එක්ක යන්න අපිට මඟ පෙන්වීම දෙන්න කියලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේ. ආදරවන්ත ස්වාමීනි, මේ සියල්ල සමග ඔබ වහන්සේට බාර වෙන්නේ, කැප වෙන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් නිසාමය. ආමෙන්.
අපි අද නියමිත බයිබල් කීමට සමන් දෙමු. රෝම 8 වෙනි පරිච්ඡේදයේ 31 වෙනි පදයේ සිට 39 වෙනි පදය දක්වා. රෝම 8 වෙනි පරිච්ඡේදයේ 31 වෙනි පදයේ සිට 39 වෙනි පදය දක්වා. දෙවියන් වහන්සේගේ අප්‍රමාණ ප්‍රේමය. එසේ වීනම් මේ කාරණා ගැම කුමක් කියමුද? දෙවියන් වහන්සේ අපේ පක්ෂයට සිටිනේ නම් අපට විරුද්ධ වන්නේ කවුද? තමන් වහන්සේගේම පුත්‍රයා ඉතුරු කර නොගෙන අප සියල්ලන් උදෙසා පාවා දුන්නා වූ තැන් වහන්සේගේ පුත්‍රයා ඇතුළුව අනිත් සියල්ල අපට නොදෙන්නේ කෙසේද? දෙවියන් වහන්සේගේ තෝරා ගනු ලැබුවන්ට වරද තබන්නේ කවුද? ධර්මිෂ්ඨ කරන්නේ දෙවියන් වහන්සේය. වරදට පත් කරන්නේ කවුද? මරුණේත් ඒ අර මලුන්ගෙන් නැකටුණු ලැබුවේත් දෙවියන් වහන්සේගේ දකුණු පැත්තේ සිට අප උදෙසා මැදහත්කම් කරන්නේත් ක්‍රිස්තුස් වහන්සේය. ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කරන්නේ කවුද? විපතවත්, සිත් වේදනාවත්, පීඩාවත්, දුර්භීෂයවත්, නිර්වස්ත්‍රකමවත්, උපද්‍රවයවත්, කඩුවත් අප වෙන් කරන්නේද? ඒ හැටියට දවස මුල්ලේ ඔබ නිසා අපි මරණු ලැබමුව. මරණයට නියම කළ බැටළුවන් මෙන් ගණන් ගනු ලැබුවේමයි දියා තිබේ. නමුත් අපට ප්‍රේම කරා වූ තැනන් වහන්සේ කරුණ කරගෙන අප මේ සියල්ලේදී අතිශයෙන් ජය ගන්නවමුව. මක් නිසාද මරණයටවත් ජීවනයටවත් දූතයන්ටවත් අධිපතිපති වලටත් දැන් පවතින දේවලටත් මතු පැමිණෙන දේවලටවත් පරාක්‍රම වලටවත් උසටවත් ගැඹුරටවත් අන් කිසි මැවිල්ලකටවත් අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල ඇත්තා වූ දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කරන්නට නොහැකි වන්නේයයි ඒකාන්තයෙන්ම දනිමි. දෙවියන් වහන්සේගේ වචනයට ප්‍රශංසා වේවා. අපි මේ මොහොතේ දේව වචනය අසන පිණිසත් වචනය අපේ සිත්ති දරාගෙන නැවත මෙනෙහි කරමින් ඒ වචනය අපේ ජීවිතවලට අදාළ කරගන්නටත් ඒ අනුව ජීවත් වෙන්නටත් උන්වහන්සේගේ මඟ පෙන්වීම ආශිර්වාද ඉල්ලලා මොහොතක් යාඥා කරමු. Let us pray and ask God to give us the grace to listen to His word, meditate on it, apply it so that we may live according to the word. Let us pray. දයාබර ධර්මිෂ්ඨ ජීවමාන දෙවි පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ගෞරවයද මහිමයද ප්‍රශංසාවද වේවා. ස්වාමින් වහන්සේ වචනේ නිර්මාතෘ ස්වාමිනී ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමිනී මේ මොහොතේ ඔබ වහන්සේගේ වචනේ බෙදා ගන්නට අපව එක් රැස් කළ නිසා. ස්වාමිනී මේ වචනේ ඔබ වහන්සේගේ බලවත් සුද්ධ වාසයට අපි බාර කරනවා ස්වාමිනී. ඒ වචනය අපේ සිත්ති ධාරණය කරගන්නටත් අපගේ ජීවිතවලට අදාළ කරගෙන අපේ ජීවිතය වෙනස් කරගනිමින් යහපත් ජීවිත ගත කරන්නටත් ඔබ වහන්සේගේ කරුණාව මඟ පෙන්වීම නිරතුරුවම දුනමැනව ස්වාමිනී ඔබ වහන්සේගේ ආත්මය අප පිට වගුරුවමින් අප සමග සිටින්න අපට මඟ පෙන්වන්න. යේසුස් වහන්සේගේ උතුම් ප්‍රේමවන්ත නාමයෙන්. ආමේන්. අපිට දේවස්ථානයේ වෙනද වගේ පවුලක් හැටියට එකතු වෙලා নমස්කාර කළ නොහැකි වුණත් තාක්ෂණය ඔස්සේ මෙසේ උන්වහන්සේ নমස්කාර කරන්නට වචනය අසන්නට උන්වහන්සේ අපට මඟ පාදලා දීලා තිබෙන නිසා අපි උන්වහන්සේට මේ මොහොතේ ස්තුතිවන්ත වෙමු. Though we are unable to meet as families in the house of God to worship Him,
thank God for the technology that He has given, which enables us to hear His word, to worship and praise Him. මේ ගෝලීය වසංගතය තුළ අපේ වර්ෂයක් පුරාවට ගමන් කරමින් තවත් ඉදිරියට ගමන් කරන්නට සූදානම් වෙමින්. එවගේම නොසිතූ ජීවන රටාවකට හැඩගයමින් සිටිනවා. We have already lived through COVID for 1 year and we are preparing to enter into another year with COVID. And we have been compelled to get into a lifestyle that is totally alien to us. ඒ අතරේ අපගේ සභාවේ සහෝදර සහෝදරියන්, එවගේම ඥාතීන්, එවගේම හිත මිතුරන්, අසල්වාසීන් වෙන්නට පුළුවන්. අද දවසේ රෝගීව ඉන්නවා. ඒ වගේම විපතට පත්ව සිටිනවා. මේ අය ගැන අපිට වේදනාවක් තිබෙනවා, කනගාටුවක් තිබෙනවා. We sorrow over our brethren who are ill, our friends, our relatives, and even our neighbors who are ill. And we also sorrow over the people who have departed due to this COVID. එසේ ඔවුන් ගැන කනගාටු වන අතරේ අපි කරන එකම දේ ඔවුන් ගැන යාඥා කරන එක. As we sorrow over them, there is one thing that we do, that is to pray for them. අපිට කළ හැකිව තිබෙනා වූ ලොකුම දේ එයයි. This is the greatest thing that we can do. ඒ අතරේ අප තුළ යම් බියක් තිබෙනවා මේ වසංගතය ගැන. Also, we seem to have a kind of a fear about this pandemic. බිය සැක ඇතුව තමයි අපි ජීවත් වෙන්නේ. We live with doubts and fears. ඇයි ඒ? Why is that? අපිට නිශ්චිතතාවයක් නැහැ අපේ ජීවිත ගැන. Because there is no certainty about our lives. කොයි වේලාවේ කොයි දවසේ මේ වසංගතයට අපි මුහුණ දෙනවදෝ කියන බය අපි තුළ තිබෙනවා. We have the fear as to when and where this pandemic is going to hit us. මෙවැනි විපත් කාලයක එහෙම නැත්නම් මේ වසංගතයක් තුළ මෙවැනි බියක් සැකක් තුළ ජීවත් වීම සාමාන්‍ය දෙයක්. It is a natural, normal thing to live in fear and doubt in a pandemic situation such as this. ශුද්ධ බයිබලයේ දේශ අපි බැලුවොත් මෙවැනි විපත් කාලවල් ගැන මෙවැනි වසංගතයන් ගැන අපිට කතා කරනවා. When we look into the scriptures, we see God talking about pestilence. අපි ශුද්ධ බයිබලයේ දේශ බැලුවොත් අපි දකිනවා නෙහෙමියාගේ කාලයේදී ඒ දේශය යෙරුසලම විනාශයට පත් වුණා. We see in the scriptures that during the time of Nehemiah, Jerusalem was in shambles. නෙහෙමියා තමන්ගේ දේශයේ ජීවත් වුණේ නැහැ. ඒ මොහොත වෙනකොට විදේශගතව රැකියාවක් කරමින් සිටියා. සූසන් මාලිගාවේ පාත්‍රධාරියාව සේවය කළා. Nehemiah was the cupbearer to the king in a different nation, and he was not living in Jerusalem when this disaster took place. විදේශ රටක සේවය කළ තමන්ගේ දේශය ගැන නෙහෙමියාට විශාල කැක්කුමක් තිබුණා. Though Nehemiah was working abroad, he had compassion and concern over his own nation. නෙහෙමියා දකින්නට ආපු සහෝදරයෙක්ගෙන් ඔහු දැනගන්නවා යෙරුසලම විනාශ වෙලා කියලා. He hears through a brother who visits him that Jerusalem was in shambles. යෙරුසලම විනාශ වෙලා තමන්ගේ ඥාතීන් හිතමිතුරන් බොහොම විපත්තියෙන් සිටිනවා කියලා ඔහු දැනගන්නවා. He hears that Jerusalem is destroyed and that his brethren are scattered and humiliated in Jerusalem. එවිට ඔහු කළ දේ පැහැදිලිව බයිබලයේ කතා කරනවා. And the Bible clearly shows us what Nehemiah's response was. හඬා වැළපෙමින් निराහාරව දින කීපයක් යාඥා කරා කියලා කියනවා. He wept and prayed fasting for several days. ඔහු කළා වූ පළවෙනි කටයුත්තයි හඬා වැළපෙමින් निराහාරව තමන්ගේ දෙවියන් වහන්සේට යාඥා කළා. The first thing that Nehemiah did was to weep, pray in fasting. මේ විපතින් තමන්ගේ දේශය ගොඩගන්න පිණිස මුදාගන්න පිණිස දෙවියන් වහන්සේ කෙරෙහි ලොකු බලාපොරොත්තුවක් විශ්වාසයක් ඇතුව නෙහෙමියා යාඥා කරනවා. Nehemiah had great hope and trust in the God who is going to redeem and save his nation. නෙහෙමියාට ඇදහිල්ලක් තිබුණා, විශ්වාසයක් තිබුණා දෙවියන් වහන්සේ තමන්ට ප්‍රේම කරන බව.
Nehemiah had the faith that God loves him. දෙවියන් වහන්සේ ප්‍රේම කරන බව දැනගත් නේමියා දෙවියන් වහන්සේගෙන් ඉල්ලනවා යදිනවා මේ දේශය සුව කරන්නට. And Nehemiah, who believed that God loves him, pleads with God to heal his land. මේ ලෝකේ ආරම්භය කුමක්ද? What is the beginning of this world? ප්‍රේමය. It's love. දෙවියන් වහන්සේගේ ප්‍රේමයයි. It is God's love. දෙවියන් වහන්සේ ප්‍රේම කළ නිසා තමයි මේ ලෝකේ බිහි වුනේ. God created this world because he loved us. අපි දකිනවා යෝහන් තුමාගේ සුභාරංචි 3 වෙනි පරිච්ඡේද 16 වෙනි පදයට යනකොට We see in John chapter 3 verse 16, දෙවියන් වහන්සේ ලෝකයට මොනතරම් ප්‍රේම කළසේක්ද උන්වහන්සේගේ ඒකජාතක පුත්‍රයාණන් දෙන තරමට. for God so loved the world that he gave his only begotten son. දෙවියන් වහන්සේ ලෝකයට තරම් ප්‍රේම කළා. He loved the world so much. ලෝකේ ආරම්භය නම් දෙවියන් වහන්සේගේ ප්‍රේමයයි. The beginning of the world is out of love of God. මේ ප්‍රේමය ගැන නේමියා හොඳින් දැනගෙන සිටියා. Nehemiah knew this love very well. දෙවියන් වහන්සේ නේමියාට ප්‍රේම කරන බව නේමියා දැනගෙන සිටියා. නේමියා දෙවියන් වහන්සේට ප්‍රේම කළා. Nehemiah knew that God loves him tremendously and he in turn loved God. මේ ප්‍රේමය උතුම් ආඥාවක් වී තිබෙනවා. And this love has become a golden law or rule to us. අපි දකිනවා මතයුතුමාගේ සුභාරංචි 22 වෙනි පරිච්ඡේදයට එනකොට 37 වෙනි පදේ 38 වෙනි පදවල කතා කරනවා යමෙක් ඇවිල්ලා යේසුස් වහන්සේගෙන් අහනවා උතුම් ආඥාව කුමක්ද කියලා. Matthew chapter 22, 37 and 38, someone comes and asks God, Jesus Christ, which is the greatest commandment? යේසුස් වහන්සේ කියනවා නුඹේ දෙවි වූ ස්වාමීන් වහන්සේට ප්‍රේම කරව මුළු බුද්ධියෙන් මුළු ශක්තියෙන් මුළු ආත්මයෙන් ප්‍රේම කරව කියලා. Jesus responds by saying, love your Lord with all your heart, with all your mind, with all your strength. එපමණකදනව උන්වහන්සේ කියනවා ඒ හා සමාන ආඥාව නම් නුඹට මෙන් නුඹේ අසල්වසියාට ප්‍රේම කරව. And he said, likewise, love your neighbor as you love your own self. ප්‍රේමය ගැන මේ උතුම් වූ ආඥාව ගැන අපි හැම කෙනෙක් දැනගෙන සිටින්නට අවශ්‍යයි. It is important that all of us are aware and know about this great commandment called love. මක්නිසාද දෙවියන් වහන්සේ ඔබට මට ප්‍රේම කරනසේක. Because God loves you and me. ඒ උතුම් ආඥාව ලෙස අපි උන්වහන්සේට ප්‍රේම කරනවාද මුළු ශක්තියෙන් මුළු බුද්ධියෙන් මුළු ආත්මයෙන්. Now, as per the commandment that God has given us, do we love Jesus? Do we love God with all our heart, with all our strength, with all our soul? උන්වහන්සේ ප්‍රේම කරන තරමටම අපි උන්වහන්සේට ප්‍රේම කරන්නේ නම් අපි මේ විපත්ති වලට බය වෙන්න යන්නේ නැහැ. If we love God as much as he loves us, we need not have to fear these pandemics. අපි අද දවසේ පාවිච්චි කළා වූ බයිබල් කොටසේ අපි පැහැදිලිව සඳහන් වෙන රෝම 8:35 වෙනි පදයට ගියොත් When we go to Romans chapter 8, verse 35, එතන කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කරන්නේ කවුද? විපතවත්, සිත් වේදනාවත්, පීඩාවත්, දුර්භික්ෂයවත්, නිර්වස්ත්‍රකමවත්, උපද්‍රවයත්, කඩුවත් අප වෙන් කරන්නේද? it says, who shall separate us from the love of Christ? Shall tribulation or distress or persecution or famine or nakedness or peril or sword? මේ කිසිවකටවත් කිසිවෙකුටවත් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අපව වෙන් කරන්නට බැහැ. අපි ක්‍රිස්තුස් වහන්සේට නැවත ප්‍රේම කරන්නේ නම්. No one nor none of these things can separate us from the love of God if we too love him in return. අපි මේ වසංගතය තුල ගමන් කරන අතරේ අපි බලන්න අවශ්‍යයි මේ රෝම 8 වෙනි පරිච්ඡේදයේ 38 වෙනි පදයට අපි යොමු වෙමු මොහොතක්. As we walk through this pandemic, let us focus our attention to the 38th verse in Romans 8. මක්නිසාද මරණයටවත් ජීවනයටවත් දූතයන්ටවත් අධිපතිකම් වලටවත් දැන් පවතින දේවලටවත් මතු පැමිණෙන දේවලටවත් පරාක්‍රම වලටවත් උසටවත් ගැඹුරටවත් අන් කිසිම ඇවිල්ලකටවත් අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල ඇත්තා වූ දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් අප වෙන් කරන්නට නොහැකි වන්නේ යයි ඒකාන්තයෙන් දනිමි. For I am persuaded that neither death, nor life, nor angels, nor principalities,
nor powers, nor things present, nor things to come, nor height, nor depth, nor any other created thing shall be able to separate us from the love of God which is in Christ Jesus our Lord. ඒ කාන්තයෙන් දනිමි ස්ථිරයි මේ කවුද? පාවුලතුමා කියන්නේ. පාවුලතුමා කියන්නේ. Paul says it is certain that he is persuaded that nothing can happen. දැන් පවතින දේවටවත් මතු පැමිණෙන දේටවත් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අපව වෙන් කරන්නට බෑ කියලා කියනවා. He says that nothing that is at present, nor anything that is going to come in the future can separate us from the love of Jesus. දැන් පවතින දේ අපේ දේශය තුළ පවතිනා වූ මේ වසංගතයෙන්වත් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයෙන් අපව වෙන් කරන්නට බැරි බව අපි කල්පනා කරන්නට අවශ්‍යයි. So it is important that we remember and think that nothing at present, whatever is present today, even the pandemic, cannot separate us from the love of God. මතු පැමිණෙන දේටවත් උන්වහන්සේගේ ප්‍රේමයෙන් අපව වෙන් කරන්නට බැරි බවත් අපි ස්ථීරව සිතාගත යුතුයි. Even what may come in the future cannot separate us, and we must be firm about this belief. හැබැයි ඒ ස්ථීරත්වය පවතින්නේ ඔබ මම දෙවියන් වහන්සේට මුළු හෘදයෙන් මුළු බුද්ධියෙන් මුළු ආත්මයෙන් ප්‍රේම කරන්නෙක් වුණොත් පමණයි. And this will be effective in our life only if we love the Lord with all our heart, with all our soul, with all our might, with all our mind. එසේ උන්වහන්සේට ප්‍රේම කරන අයට පවුල්තුමා කියනවා පිලිප්පවරුන්ට යවන යවුම් පත්‍රයේ 4 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයේ. To people who love Jesus this way, Paul writes in Philippians chapter 4, verse 6. නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා සියල්ලේදී ස්තුති දීම සමග යාඥාවෙන්ද කන්නලවුන්ගේ නුඹලාගේ ඉල්ලීම් උන්වහන්සේ වෙත යොමු කරපල්ලා කියලා. He says, පිලිප්පි 4:6. And Paul says in Philippians chapter 4, verse 6, be anxious for nothing, but in everything, by prayer and supplication, with thanksgiving, let your requests be made known to God. නුඹලා කිසිවක් ගැන කනගාටු නොසිතා. අපි මේ ගත කරන්නේ කනගාටුවෙන් නේද? අපි ගත කරන්නේ කනගාටුවෙන්. Do not be anxious over anything, but when we look into ourselves, we live with anxiety. නැවත මම මතක් කරනවා මොකද්ද මේ කනගාටුව? මේ වසංගතය. Now, what is this anxiety? It is this pandemic. අපි දන්න අය රෝගීව ඉන්නවා. අපි ඒ ගැන කනගාටුවෙන් ඉන්නවා. අපිට හෙට දවසේ මේ රෝගය වැළඳෙයිද අපි කනගාටුවෙන් ඉන්නවා. We know that our friends and relatives are victims of this disease and we sorrow over that. And we also have the doubt whether this will strike us too. නමුත් පවුල්තුමා කියනවා උන්වහන්සේට ප්‍රේම කරනවා නම් අපි මුළු හෘදයෙන් මුළු බුද්ධියෙන් මුළු ආත්මයෙන් කිසිවක් ගැන කනගාටු නොසිතා ස්තුති දීමෙන් යාඥාවෙන් කන්නලව්වෙන් නුඹලාගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට දන්වා පල්ලා. But Paul tells us that if we love the Lord with all our heart, with all our self, with all our soul, with all our strength, and with all our mind, he says that we can, without being anxious, bring all our prayer requests to God, our supplications in prayer. අපි උන්වහන්සේට ප්‍රේමයෙන් යාඥා කළ විට ඔබට මට තියෙන බිය උන්වහන්සේ දුරු කරන්නට යනවා. When we pray in love, God will destroy the fear and the mistrust that we will have. උන්වහන්සේට ප්‍රේම කරා උන්වහන්සේ ප්‍රේම කළා වූ දාවිත් මෙසේ කියනවා. He who loved God, David, he who loved God, says this. ගීතාවලියේ 23:4 කියනවා මරණ සෙවනේ මිටියාවතේ යන්නෙම් නමුත් මැදින් යන්නෙම් නමුත් මම කිසි උපද්‍රවයකට බය නොවන්නේ මේ මක් නිසාද ඔබ මා සමගය. David in Psalm 23 verse 4 says, even though I walk through the valley of death, I will not fear any evil. මේ මරණ සෙවනේ මිටියාවතේ අපි ගමන් කරන්නේ මේ මොහොතේ. Right now we are walking through the valley of death. අපි බයෙන් යන්නේ ඇයි? ස්වාමින් වහන්සේ කෙරෙහි ස්ථිරතාවයක් අපිට නැහැ. අපි උන්වහන්සේට ප්‍රේම කරන්නේ නැති නිසා. Why are we in fear? Because we are not certain, because we do not have that love for God.
මේ මරණ සෙවනේ මිටියා වෙත යන අවස්ථාවේ උන්වහන්සේට ප්‍රේම කරමින් අපි යාඥාවෙන් ස්ථිරව බියසක හැර ජීවත් වෙන්නට අවශ්‍යයි. It is important that as we face this, as we walk through this valley of death, we rid ourselves of doubts and fears and prayerfully walk with the Lord. අපි සෞඛ්‍ය නීති රීතින් අනුගමනය කරන්නට අවශ්‍යයි. We need to follow the health guidelines. ඒ අවශ්‍ය සියලු දේ ඒ ආකාරයෙන් ඉෂ්ට කරන්නට අවශ්‍යයි. We should accomplish those things as stipulated. උන්වහන්සේ අපට ප්‍රඥාව දීලා තිබෙනවා. God has given us wisdom. ඒ ප්‍රඥාව තුළ අපි ජීවත් වෙන්න We අවශ්‍යයි. need to live in wisdom. හැබැයි අපේ බයසක නැති කර ගන්න ඕන ස්වාමින් වහන්සේ තුළ යාඥාවෙන්. But through prayer in the Lord, we must rid ourselves of fear and doubt. උන්වහන්සේ පොරොන්දු කඩන කරන්නා වූ ස්වාමින් වහන්සේ. God never breaks his promises. කිසි විටකත් උන්වහන්සේ පොරොන්දු කඩ කරන්නේ Never නැහැ. will he break his promises. ඒ බව ගණන් කතාවේ කතා කරනවා. And the book of Numbers tells us about it. උන්වහන්සේ පොරොන්දු දීලා තිබෙනවා මේ බයිබලයේ අපිට. God has given us many promises in the scriptures. අපි දකිනවා දෙක ලේකම් 7:14 මොකක්ද කියන්නේ කියලා. We can see in 2 Chronicles 17. දෙක ලේකම් 7:14. 2 Chronicles 7:14. 40. මාගේ නාමය දරන මාගේ සෙනග යටත් වී යාඥා කර මාගේ මූණ සොයා තමුන්ගේ නපුරු මාර්ග අත්හැරියොත් මම ස්වර්ගයේ සිට අසා ඔවුන්ගේ පව් කමා කොට ඔවුන්ගේ දේශය සුව කරන්නෙමි. He says in 7:14 of 2 Chronicles that if my people who are called by my name will humble themselves and pray and seek my face and turn from their wicked ways, then I will hear from heaven and will forgive their sins and heal their land. ඊට උඩ වචනේ මොකද්ද කියන්නේ? නොහොත් මාගේ සෙනග අතරට වසංගත එවන්නෙම් නම්. And verse 13 says, it says that, or command the locusts to devour the land. මේ වසංගතයේ මොහොතේ උන්වහන්සේ අපිට පොරොන්දුවක් දෙනවා. මාගේ නාමයේ දරන සෙනග යටත් වී යාඥා කර මාගේ මූණ සොයා තමුන්ගේ නපුරු මාර්ග අත්හැර මට යාඥා කළොත් ඔවුන්ගේ පව් කමා කොට මම දේශය සුව කරන්නෙමි. Now God tells us as to how we ought to live in this pestilence, that if we humble ourselves, pray and seek his face and turn from our wicked ways, he will hear and answer our prayers from heaven. ඔබ මම පව්කට උන්වහන්සේගේ මහිමෙන් හීන වී සිටින සෙනග. We have come short of the glory of God because of our sins. අපි යම් තරමින් නපුරු මාර්ගවල ගැවසෙන සෙනග. To different extents, we live in wicked ways. මේ නපුරු මාර්ගවලින් අපි ඉවත් වෙන්නට අවශ්‍යයි. We have to get out of these wicked ways. උන්වහන්සේ කියන්නේ නපුරු මාර්ග අත්හැරලා උන්වහන්සේව සොයන්න. To leave these wicked ways and seek him. That's God's word for us. උන්වහන්සේ කියන නපුරු මාර්ග අත්හැර උන්වහන්සේට යාඥා කළ විට And when we leave our wicked ways and pray to him, උන්වහන්සේට යාඥා කර විට උන්වහන්සේ ඔබේ මගේ පාපයට කමාව දෙන්නට ලෑස්තියි. and when we pray like that, he is prepared to forgive your sin and my sin. ඒ පාපයට කමාව දීලා දේශය සුව කරනවා කියන. And he will forgive us and then heal our land. එහෙනම් අපි පැහැදිලිව එකක් දැනගන්න අවශ්‍යයි. So there is something that we have to really be clear of. මේ දේශයේ ජීවත් වෙන සෙනගගේ පාපයන් නිසා මේ වසංගතය පැමිණති වෙන බවට. This pestilence has struck us because of the sin of the people of this nation. එහෙනම් මේ දේශයේ සුව වෙන්නට නම් අපේ පාපය මෙනෙහි කරමින් අපේ නපුරු මාර්ගවලින් ඉවත් වෙලා අපි පාපයට කමාව අයදින්න අවශ්‍යයි. Therefore, if our land is to be healed, we must turn from our wicked ways and repent of our sins and seek the face of God. අපේ පාපයට කමාව අයදින්න අපි යාඥා කළ විට උන්වහන්සේ සුවය දෙන්නට යනවා මේ දේශයට. When we pray and ask for forgiveness, he will give us the healing and the forgiveness. ඔබට මතක ඇති එදා යේසුස් වහන්සේ වෙත අංශභාග රෝගියෙක් ගෙනාවා. You may remember that a paralytic was brought to Jesus Christ one day. යේසුස් වහන්සේ කිව්වද ඔබ සුව වෙනවා කියලා? Did Jesus say you are healed? උන්වහන්සේ ඔහු වෙත අත දිව් කරලා යාඥා කරාද? Did he touch him and pray?
උන්වහන්සේ එක දෙයයි කිව්වේ. He said only one thing. නුගේ පව් නුමට කමා කළලත් දේ. Your sins have been forgiven. එවිට ඔහු සුව වුණේය. Then he was healed. ඔහුගේ පාපයෙන් නිසා තමයි ඔහු රෝගී වෙලා තිබුණේ. He was sick because of his sin. ඔහුගේ පාපයට කමාව ලැබුණු විට ඔහු සුව වුණා. When he was forgiven of his sins, he received healing. අපේ දේශයේ ජීවත් වෙන ඔබ මම පව්කාරව ජීවත් වෙන විට උන්වහන්සේ අපි ගැන දුක් වෙනවා. When you and I and our people live in sin, God sorrows over us. එසේ අනුකම්පාවෙන් උන්වහන්සේ කියන නපුරු මාර්ග අත්හැරලා උන්වහන්සේට යාඥා කරන්න කියලා. With sympathy and mercy, he tells us to leave our wicked ways and to turn towards him and seek his face. යාඥාව බලවත්. Prayer is very powerful. යාඥාවෙන් හැර වෙන කිසි දෙයකින් මේක තුරන් වෙන්නට යන්නේ නැහැ. You cannot get rid of this pestilence other than through prayers. මම ආඩම්බර වෙනවා ස්තුතිවන්ත වෙනවා අපගේ එක්සත් සභාවේ සෑම දවසේම රාත්‍රී 8 සිට 8:30 දක්වා 8:30 සිට 9 දක්වා යාඥා කාලයක් සූදානම් කරලා තිබෙනවා. සියලු දෙනා ඊට සහභාගී වෙනවා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. I am very glad that the Union Church has started a prayer from 8:30 to 9 o'clock in the night and everybody is participating. Praise God for that. ඒ වගේම සතුටට කාරණයක් මම දැක්කයි. And I see something more joyful. තරුණ අය කියා තිබෙනවා අපි යාඥා කළේ 8 ඉඳලා 8:30 දක්වා දැන් අපි 8:30 ඉඳලා 9 දක්වා එකතු වෙන්න යනවා කියලා. All the youth who were praying right throughout from 8 o'clock have now decided to join this 8:30 to 9 prayer. සැබවින්ම මේ තරුණ දරුවන් මෙසේ යාඥා කරන ගැන දෙවියන් වහන්සේට ස්තුති වේවා. We praise God for the young people who are seeking God through prayer. හලෙලූයා. Hallelujah. සැබවින්ම අපි ස්තුතිවන්ත වෙන්න ඕන දෙවියන් වහන්සේට මෙවැනි තරුණ පිරිසක් එක්සත් සභාව තුල සිටීම ගැන. We thank God for this kind of a youth in the Union Church. අපි කල යුත්තේ යාඥාවයි. What we ought to do is to pray. යාඥාවෙන් කල නොහැකි දෙයක් නැහැ. There is nothing that we cannot achieve through prayer. අපිට බිය නොවි සැකහැර ජීවත් වෙන්න සුව පහසු දේශයක් අවශ්‍යයි. For us to live comfortably without fear, we need a healed nation. ඒ දේශය උන්වහන්සේ සුව කරන පිණිස අපි ඉල්ලලා යාඥා කරන්නට අවශ්‍යයි. And we need to pray to God that He will bring the healing to this nation. අපි දන්නවා යෝනාව යවුවා නිනීවයට දෙවියන් වහන්සේ නිනීවය විනාශ කරන බව කියන්ට කියලා. We know that God sent Jonah with a message of destruction of Nineveh. යෝනා බැරි ගාතේ බැහැයි කියමින් නෝ කෙසේ ඕ ගිල පණිවිඩය කිව්වා. Jonah very reluctantly went, but he conveyed the message. එය දැනගත්තු මුළු සෙනග ඒ වගේම ඒ රජු පවා Tamanගේ සිංහාසනේ අත්හැරලා සලුව ගලවලා එතන කියනවා පසු තැවුණා කියලා වුන්. And the people who heard this message, from there up to the king and the animals, they all repented and prayed. ඒ වගේම ප්‍රචාරය කරා මුළු රටේ මුළු දේශයේ සෙනග නොකා නොබී निराहाරව යාඥා කරන පිණිස. So the entire nation declared a fasting and prayer, days of fasting and prayer. ඒ දැක්කන මනුෂ්‍යයන් පමණක් නෙමේ මුර්ගයන් පවා සතුන් පවා निराहाරව සිටියයි කියලා. Not only people, even their animals were fasting. निराहारව යාඥා කළ කල්ලි දෙවියන් වහන්සේ තැවි නිනීවය නිදහස් කළා. When they prayed with fasting, God relented and redeemed Nineveh. යාඥාව निराहाර යාඥාව දෙවියන් වහන්සේ ඇහුවා. God heard the fasting and praying. මේ මුළු සෙනගගේ පසුතැවීම උන්වහන්සේ ඇහුවා. God saw the repentance of all these people. මේ විනාශ කරන්න සිටුවා වූ දේශය උන්වහන්සේ සුව කරා. And God healed the nation that He intended to destroy. ඒ දෙවියන් වහන්සේ අද හෙට මේ දේශය සුව කරන්නට යනවා. And this same God is going to heal today or tomorrow our nation. ඔබේ මගේ යාඥාව අසලා. He is going to listen to our prayer and heal the nation. උන්වහන්සේ ප්‍රේම කරන තරමටම ඔබත් මමත් උන්වහන්සේට ප්‍රේම කරමින් යාඥාවෙන් මේ ආයදින්ට අවශ්‍යයි. We need to love as much as He loves us and bring our prayers to Him. ඔව් උන්වහන්සේ පොරොන්දු කඩ නොකරන්නා වූ ස්වාමින් වහන්සේ. Because our God is a God who never breaks His promises. මම නැවතත් කියන අපිට සුව පහසුව ජීවත් වෙන්න
සුවදායක දේශයක් අවශ්‍යයි. For us to live comfortably, we need a healed nation. දේශය සුව පහසු වෙන්නට අවශ්‍යයි. The land has to be comfortable. එහෙනම් දේශය සුව වෙන්නට අවශ්‍යයි. Then the land needs to be healed. දේශය සුව වෙන්නට නම් අපේ යාඥාව සොවන්නට අවශ්‍යයි. If the land is to be healed, then we need to raise our prayers. අපි දෙවියන් වහන්සේට කණ්ඩායම් කරන්නට අවශ්‍යයි. We need to plead with God. දෙවියන් වහන්සේ නොදන්න සෙනග විවේචනය කරන එක නෙමෙයි අපේ යුතුයකම. දෙවියන් වහන්සේ නොදන්න සෙනග විවේචනය කරන එක නෙවෙයි අපේ යුතුයකම. Our duty, our call is not to criticize people who do not know God. ඒ නොදන්න සෙනග දෙවියන් වහන්සේව දැනගන්න පිණිස අපි යාඥා කරන්නට අවශ්‍යයි. We need to pray that even the people who do not know God will come to know God. ඔවුන් වෙනුවෙන් අපි කමාව අයදින්නට අවශ්‍යයි. We need to pray for them. අපි සියලු දෙනා එක්ව උන්වහන්සේ අදිනේට උන්වහන්සේ මේ දේශය සුව කරන්නට යනවා. And when we all unite and pray, God is going to bring healing on this land. බිය සැක නැතුව සුව පහසුව ජීවත් වෙන්නට යනවා අපි. We are going to live comfortably without any fear, without any doubt. එසේ කරගන්න ඔබටත් මටත් උන්වහන්සේ ආශිර්වාද කර මඟ පෙන්වනසේක්වා. May God bless us and guide us to live that life again. ආමේන්. Amen. අපි මොහොතක් ඉස්නමා සිටිමු. Let us pray. දයාබර ධර්මිෂ්ඨ ජීවමාන දෙවි සමිඳුනි ඔබ වහන්සේගේ වචනය නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී. දයාබර දෙවි පියාණනි පෞකාර උදුරල වූ අප කරන යාඥාව අසලා ස්වාමිනී මේ දේශය සුව කරන්න කියලා අපි කන්නලව් කරනවා ස්වාමිනී. දයාබර දෙවි සමිඳුනි අපි දන්නා වූ බොහෝ දෙනාද ස්වාමිනී අපි නොදන්නා වූ අයද ස්වාමිනී මේ විපත්තියට පත්ව සිටිනවා රෝගීව සිටිනවා ස්වාමිනී රෝගීව නිවස්වල රෝගීව ආරෝග්‍ය ශාලාවල් වල ඒ වගේම ස්වාමිනී යම් ස්ථානවල වෙසෙන්නා වූ ඒ හැම කෙනෙක් ගැන අපි යාඥා කරනවා මගේ දෙවියනේ නිරෝධායන ස්ථානවල ස්වාමිනී වෙසෙන්නා වූ හැම රෝගියෙක් ගැන අපි යාඥා කරනවා ස්වාමිනී මේ මුළු දේශය ගැන අපි යාඥා කරනවා ස්වාමිනී අපේ පාපය ගැන ස්වාමිනී අපි පසුතැවෙන්නේ ඔබ වහන්සේට කන්නලව් කරනවා ස්වාමිනී අපි ඔබ වහන්සේට ස්තුති කරමින් ඔබ වහන්සේට කන්නලව් කරනවා ස්වාමිනී මේ දේශය සුව කරන්න කියලා අපි ඉල්ලනවා ස්වාමිනී අපේ ජීවත් වෙන පිණිස සුව පහසු දේශයක් කොට මේ දිවයින ඔබ වහන්සේ ආශිර්වාද කරන්න කියලා ස්වාමිනී. ඒ වගේම මේ ගෝලීය වසංගතය තුරන් කරමින් ස්වාමිනී මේ මුළු විශ්වය ස්වාමිනී සුවපත් කරන්න කියලා අපි ඉල්ලනවා ස්වාමිනී. ඔබ වහන්සේගේ බලවත් ශුද්ධ වාසයට මේ මුළු විශ්වය බාර කරනවා ස්වාමිනී. ආදරවන්ත දෙවියන් වහන්සේ අපගේ ස්වාමිනී රටේ පාලකයන් ගැන අපි යාඥා කරනවා. ඔවුන්ට ස්වාමිනී ධර්මිෂ්ඨ සමාජය බිහි කරන පිණිස ඔබ වහන්සේගේ මඟ පෙන්වීම දෙන්න. මේ ගෝලීය වසංගතයෙන් මිදෙන පිණිස ස්වාමිනී ඔවුන්ට ප්‍රඥාව දෙන්න. ඔවුන්ට මඟ පෙන්වන්න ස්වාමිනී. ආදරවන්ත දෙවියන් ආදර දෙවි පියාණනි මේ සියලු දේ ඔබ වහන්සේගේ දෑත්වල බාර කරමින් අපිද බාරවන්නේ වචනේද බාර කරන්නේ අප වෙනින් කුරුසයක ජීවිතය පූජා කර නැවත නැගිට ජීවමාන වැඩ සිටින යේසුස් වහන්සේගේ උතුම් ප්‍රේමවන්ත නාමයෙන් Amen. ආමේන්. අපි මේ මොහොතේ එක්ව ගීතිකාවක් ගායනා කරමු ස්වාමින් වහන්සේ තුල My Savior God.
අපි ආරක්ෂා කරමු. දැන් අපගේ පියව් දෙවියන් වහන්සේගේ ප්‍රේමයත් පුත්‍ර වූ ගැලුම්කරු යේසුස් වහන්සේගේ සමාදානයත් ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකම සහ ජීවනය මේ සියලු දෙනා සමගත් අද දවසේ රෝගීව සිටනා හැම කෙනෙක් සමගත් මේ සියලු දෙනා සමගත් උන්වහන්සේ අදා ගන්නා හැම කෙනෙක් සමගත් මේ මොහොතේ මත් සදා කාලයෙන් සදා කාලයට පවතිවා. ආමේන්. යන්න සමාදානයෙන් යන්න.